वृत्तेक अंग दनगेन अभी बलनवा मे अपट वृत आश्रित प्रमेयन मुखाद मे वृत्तेक जाय संबंधे प्रमेय मुखाद मेन मे वृत्तेम मध्यलक्ष्य मध्यलक्ष्य तो मध्यलक्ष्य किल मम पिता गत्तोत्तेम मे कैल मुनोवेंडो सामान वेन्डो इतकोट मेहम मध्यलक्ष्य रेखाव केन्दो मे रेखाव अर जायट हरियट मानसिक किया खदनवाद अणु खदन वृत्तेक ओनेम जायक मध्यलक्ष्यट केन्द्रेदन रेखाव अर अभी कथा जायट मुनोवेनवाद लंबक अंशक अणुअन प्रमेय वृत्तेक मध्यलक्ष्यकर्ण रेखाव जायट मुनोवेनवा कि लंबवे किल कियनोट उदाहरण बलम जायनो केन्द्र मेक मे दिना सामन किल दिलतीनो मेक 5 सेंटीमीटर 5 सेंटीमीटर नेद हेम අපිට තියෙනවා අපිට කියන්න පුළුවන් මේ xy කියලා ගමු මේක pq කියලා ගමු නේද මේ තියෙන ලක්ෂණ සලකලා අපිට මෙයා වෘත්තයේ කේන්ද්‍රය කියලා දීලා තියෙනවා නම් මේ දෙන්න 5යි 5යි කියලා දීලා තියෙනවා නම් කියන්නේ සමානයි එහෙම සමානයි නම් අනිවාර්යෙන් ළමයි මේ රේඛාවත් මොනවා වෙනවද ලම්බක වෙනවා අපිට ගන්න පුළුවන් xy ලම්බකයි නේද ලම්බකයි කියන එක අපි සරලව කොහොමද ලියනවනේ ලම්බකයි කාටද මෙන්න p එතන අපි ගත්තේ අකුරු මොකද p जाय हरियटम कैली दिक्कट समान दिक्कट बेदिलती समान दिक्कट बेदिलती मुखद केंद्र ओ इदं मे x दक्वा रेखाव ox එලින් මාංශක අණු y කාටද a b v කියලා අපිට ගන්න පුළුවන් නේද ඒක තමයි අපේ ප්‍රමේය වෘත්තයක කේන්ද්‍රයක් ජායක මධ්‍ය ලක්ෂයත් වෘත්තයක කේන්ද්‍රයක් ජායක මධ්‍ය ලක්ෂයත් යාකරන රේඛාව जायट लंबवे जायट लंबवे वृत्त केंद्रयात् जाये मध्य लक्ष्यात् याकन रेखाव जायट मुनोवेनवाद लंबक वेनवा अपि गण्य अंशक अणुवक वेनवा लंबक वेनवा किन एक तमयि प्रतिफले हरियने याकंड ax समान xb बिट ox ab लंब एक लियाग लंब वे आप आंसर का अनुमान के लिए ध्यान पुल अरे गाने वृत्ते आगती है वृत्ते पी क्यू के जाय आगती है ओ ए रेखा वकींद तीन मे जाय रेखा वकींद नम जाय मध्य लक्ष्य ओ ए रेखा वेन पी क्यू वाले संपूर्ण दिखाई दुलाहा सेंटीमीटर के लिए दीदी एवगेम ओ ए कीन दूर मेन मे दूर अविल्ला अटाई सेंटीमीटर के दीर तीन अभी अरय प्रयागंड अरय को ओम कीलवा मेक कथा कर लेना मुखदा करा अभी अरे नीलमंड तीन इपड़ी कड़ेरा तीन गम अरे मेन मित्र मे आट एंतम अरे वे मेतम कऊद आर कि मेक पापे अभी इगन प्रमेय पावित करानी कहमद අපිට පේනවා මේ ජායක් තියෙනවා PQ කියලා එයාගේ මධ්‍ය ලක්ෂය තමයි A කොහොමද අපි මධ්‍ය ලක්ෂය එකද තීරණය කරන්නේ PA = AQ හින්දා මධ්‍ය ලක්ෂය නම
मध्य लक्ष्य नंग में केंद्रीय इंदंग याकरण में रेखाव मध्य लक्ष्य याकरण रेखाव अनिवार्य में पी क्यू किन रेखाव टे हरियत मानसिक की अखदंड ओर द अनुवा खदंड ओर अभी मुकद करने प्रमेय आश्रय क्यों वा में आंसर का अनुवाय के या आंसर का अनुवाय नंग वैट पेन वा में अविला में न महमत्र कौन या आंसर का अनुवाक पिच में के आम किसी दुराक में कौन न गावू 28 सेंटीमीटर ने द हमें के आम किसी दुराक ने या बटा आगे गंडत पुलवां में उपको में पी की उदला है नंग में का समान क्या है दिक्कत क्या नो नंग में क्या है लकी या पेन नोड लमाई आया क्विंडो न इन्हें में अविला सेंटीमीटर को चरा द आया ही पर ये होया न दिए ने में न में आर के न एक के ना इन टग्गा ना मतलब के ना उजु कोणी त्रिकोण या दिन्निक धन्नवा कारणे होया न्दे ये ना अभी पाविच्छ करना मन प्रमेय द पाइथागोरस प्रमेय पाविच्छ करना पाइथागोरस प्रमेय धर्म में बटे आर लागे ये ना उकटी पाइथागोरस प्रमेय दान धर्म में इतने द राइट ये गाना कंधे गाने දැන් මේක ලේසි ගානක් අපිට එහෙන් දැක්ක ගමන් ටක් ගාලා පේනවා මෙහෙම මෙහෙම කරන්න පුළුවන් කියලා නමුත් අපි හිමීට පෙන්නමු මේ කොහොමද අපි ගන්න කියලා නේද එහෙමෝ p a = a q බැවින් අපිට ලියන්න පුළුවන් p q ලම්බකයි කාටද o a v හේතුව හැටියට අපි ලියනවා මොනවා කියලාද ප්‍රමේය නේද ප්‍රමේය संपूर्ण පයිතගරස් ප්‍රමේය ඇසුරෙන් අපිට මේක ගන්න පුළුවන් නේද හරයි r වර්ගය මම හිතන හැමෝම ලියන්න ඇති 8th වර්ගය සෙන්ටිමීටරත් වර්ගය එහෙනම් අපි ලියනවා 8 8 64යි වර්ග සෙන්ටිමීටර ධන 6 වර්ගය 36යි ඒත් ඒකකයේ වර්ග සෙන්ටිමීටර සමානයි 64යි 36යි කියන්නේ ඔක්කොම වර්ග සෙන්ටිමීටර කොච්චරද 100ක් කියලා එනවා ඒක අපි මේවා රූපුරුදු ගණන් මේ දෙපැත්තටම දානවා මොනවා කියලාද වර්ග मूल्य के दान इतकोट आर सामान सी ए वर्ग मूल्य दहाय सेंटीमीटर वर्ग वाल वर्ग मूल्य के कौर के सेंटीमीटर के अरे दहाय सी ए मनोल एक्स क्यू सामान क्यू वाई बेवीन बेवीन पी क्यू लंबकाई काटद x y ඒ කියලා ලියන්න නේද? ආයකට හේතුව මොකද්ද? ප්‍රමේය මේ අපි කතා කරන ප්‍රමේය නේද? බද්ධ වෘත්ත කේන්ද්‍රයක් හා ජායක මධ්‍ය ලක්ෂ්‍ය ආකරණ රේඛාව ජායට ලම්බ වේගින්. ඒතකොට මම යෝජනා කරන කොටියට පුරුදු වෙන්න මේක නැවත නැවත ලියන්න කියලා නේද? මේක බහූතර එන ප්‍රමේයක් නේ අපි සාමාන්‍ය පෙරට. එම නිසා මේක ලම්බක හින්දා අපිට කියන්න පුළුවන් और सलकलाद पी क्यू वाई त्रिकोण सलकांग एक रुजुकोणी त्रिकोण आईकोट डेली अनुपुलवांग धातु वर्ग धातु सेंटीमीटर वर्ग समान अहाई सेंटीमीटर वाल वर्ग धन मितन तीन कऊद क्यू वाई गे वर्ग के ඊළඟට ඉතින් අර පයිතගරස් ප්‍රමේය දානකොට තාම හුරු නැති අයට වරදින්නේ කොහොමද අපි නොදන්නා පදේ ඉස්සෙල්ලා හැමදාම ලියනවා ඒක වැරදි හැම වෙලාවෙම ලියන්න ඕන කවුද ළමයි අරණේ වර්ගය කියලා ලියන්න නේද එහෙමයි මේ කියලා තියෙන්නේ උඩ මේක හරියනවා 13 වර්ගය ඇවිල්ලා වර්ග සෙන්ටිමීටර සමානයි එතනින් එනවා විසිපහයි වර්ග සෙන්ටිමීටර ධන qy ගේ කවුරු කියලාද වර්ගය කියලා නේද අදැන් අපි මේක එහා පැත්තට ගෙනියනවා ඔකට දන්නවා සාමාන්‍ය දේවල් වර්ග සෙන්ටිමීටර අඩු කිරීම 25යි වර්ග සෙන්ටිමීටර සමානයි qy වර්ග කියලා එනවා
वर्ग सेंटीमीटर में कौद क्यू आई वर्ग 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 मेहंग वर्ग क्यू आई अपटेनवाई सेंटीमीटर xy කියන්නේ කවුද x³ q y නේද x³ q y නේ xy කියලා කියන්නේ නේද ඉතින් x³ qy දෙන්න මොනව වෙනවද සමාන වෙනවා එහෙනම් අපිට ලියන්න පුළුවන් 12 cm ධන ආපහු 12 cm කොහොම කොච්චරද සෙන්ටිමීටර 20යි දැන් ඔන්න අපිට මෙහෙම අභියෝගයක් හම්බෙලා තියෙනවා නේද මෙතනත් ලේසි අපෙන් අහන්නේ මොකක්ද මේ OLM කියන කෝණය කොච්චරද කියලා අහනවා නේද අර පොඩි රූපය කියලා කිව්වේ මේකට දන්නේ ඒකෙන් දොන්න මම අදින්න ආපහු L M मुखाद පහසු වැඩක් මොකද්ද අපිට තියෙනවා දත්ත හොඳට බලාගන්න අපිට තියෙනවා දත්තයක් ඡාය හරියටම දෙකට කපලා තියෙනවා එහෙනම් දෙකට කපලා තියෙනවා නම් අපි දන්නවා මේ ඇවිල්ලා m කියන්නේ ඡායේ කවුද ළමයි මධ්‍ය ලක්ෂ්‍ය ඡායේ මධ්‍ය ලක්ෂ්‍ය m නම් මධ්‍ය ලක්ෂ්‍යයත් කේන්ද්‍රයත් යා කරන රේඛාව හරියටම ඡායෙත් එක්ක හදනවා අංශක කොච්චරද 90ක් හදනවා නේද අපි හොයාගත්ත මෙතන අංශක 90යි කියලා 90යි නම් මේ OMN කියන පොඩි ත්‍රිකෝණය සැලකුවාම මේ ත්‍රිකෝණයේ න්‍යා 50යි නම් මේ හරිය එකතු වුණාම මේ ඔක්කොම අංශක 90ක් වෙන්න ඕනේ 180ක් වෙන්න ඕනේ. ඉතින් මෙතන 90යි. එහෙනම් මේ දෙන්නගේ එකතු අංශක 90ක් වෙන්න ඕනේ. න්‍යා 50යි නම් මෙතන නිකම් වෙනවා අංශ කොච්චරයි කියලාද 40යි කියලා ගන්න පුළුවන්. නේද? නමුත් ප්‍රශ්නේ තියෙන්නේ අපෙන් අහන්නේ මෙයා වැඩේ මේ පැත්තේ කෝණේ කොච්චරද කියලා නේ. ආ එතකොට දැන් අපිට වෙන තව දැනුමක් අවශ්‍යයි. අපි මොකද කරන්නේ? අපි කියනවා මෙයා 46 කියලා හොයාගත්තා. දැන් ඔයාලට මතක ඇති ප්‍රමේයක් තියෙනවා මොකද්ද? මෙන්න මෙහෙම. ත්‍රිකෝණයක පාද දෙකක් සමානයි නම් ඒ පාදවලට සම්මුඛ කෝණ දෙක මොනව වෙනවද ළමයි? සමාන වෙන්න ඕනේ. සමදේපා ත්‍රිකෝණවල මෙන්න මේ කෝණ දෙක මොනව වෙනවද? සමානයි. ඉතින් අපිට ඒ ඇහෙන් මේක දිහා බැලුවාම නේද? මේක බැලුවම ඔයාලට පේනවා මේකත් මේකත් එකම වෘත්තයේ මොනව වෙනවද? අරයන් වෙනවා. ආ එකම වෘත්තයේ අරයන් නම් මේ දෙන්න දිගෙන් මොනව වෙනවද සමාන වෙනවා සමානයි නම් මේ කෝණයත් දෙන්න මොකද වෙන්නේ සමානයි එහෙනම් මෙයත් ඇවිල්ලා අංශක කොච්චරද 40යි කියලා එනවා ඒක තමයි අපේ පාර නේද හරි පුතා කල්පනා කරලා ලියන්න පටන් ගන්න මාත් ලියලා දෙන්න OLM කෝණය කොච්චරද කියලා ඔයාලා පෙන්වන්න තියෙනවා ප්‍රමේය පාවිච්චිය තියෙන්නේ මෙතන අංශක 90යි කියලා ගන්න එක විතරයි නේද? ඔකට ලොකු වැඩක් කරන්න නැහැ අද පාඩමෙන් කරන්නේ ආ මධ්‍ය ලක්ෂයේද?
එනං 90යි කියලා කියන එක විතරයි නේද අපි ඉස්සල්ලා මේ ප්‍රමේය භාවිතයේ ලියලා ඒ මොකක්ද lm සමානයි mn බැවින් om අංශක 90යි කාටද ln v කියන සම්බන්ධය අපි ලියාගෙන යනවා නේද ආ දැන් අපිට පුළුවන් එතනින් එහාට වැඩ කරගෙන යන්න නේද ඕනනම් මේක දැම්මත් කමන්නේ දැන් pencil එකකින් O M N ත්‍රිකෝණය අලකා අපිට ලියන්න පුළුවන් O M N ත්‍රිකෝණය කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණය නේද ඒ ත්‍රිකෝණ දැන් මේ ළමයි මේ මෙතන වැදගත් දෙයක් තියෙනවා මොකද්ද ඔයාලට පේනවා මම පටන් ගත්ත වෙලාවෙ ඉඳන් මේක චූටි චූටි අකුරු දාලා පොඩි පොඩි ගණන් හතරකින් නවත්තලා මම චුට්ටක් පෙන්නන ඔක්කරන පැත්තනම් මේ බර වෙලා තියෙනවා නේද ඒකට මේ ගාන මෙච්චරයි ඔකටද ටියුට් එකේ කියන්නේ අසුපතේ තිබිච්ච ගණන් තියෙනවා ඒවා හරි පොඩි සරල ගණන් ඒවා නිකන් දාගෙන දාගෙන යන්න පුළුවන් මොකද මම මේ කොහොමද ඇත්තටම හරියටම පෙන්නලා දාන්න කෙනෙක් කරන්නේ නේද? ඒ කියන්නේ චුට්ටක් සමහරට තේරුම් ගන්න අපහසු වෙයි. මොකද කරන්නේ සරල දේ පොඩක් මේ ලියන එක විතරයි කරන්නේ නේද? චුට්ටක් පරිස්සමෙන් බලා ගන්න. රයිට්. දැන් මේ ත්‍රිකෝණේ මෙයා 50යි නම් මෙයා 40යි කියන කොට හැමෝම දන්නව නේද? මොකද අපි ලියන්න බෑ එක පාට අපි ලියන්නේ කොහොමද? ආ OMN ත්‍රිකෝණය සලකලා අපි කෝණ ටික ලියන්න ඕනේ නේද? අපි කියනවා මේ 50යි අංශක ධන 90යි අංශක ධන මේක මේවත් ලියන්න ඕන හරන අපි එහෙම නොලියෙමු NM ඕනේ සමානයි අංශක කොච්චරද 180යි මොකද්ද මේ සරල ආ සරල නෙවෙයි මොකද්ද ත්‍රිකෝණයක ඕන ලියන්න ඕක ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන 180 වින්දා මේක ගන්න පුළුවන් නේද දැන් අපි ලියනවා 50යි 90යි කියන්නේ 140යි අංශක ධන ONM ඕනේ සමාන 180යි අංශක නම් ONM කෝණය समान 180 අංශක ඍණ 140යි ඒ කියන්නේ අංශ කොච්චරද 40 ONM 40යි කියලා එනවා ONM අංශක 40යි අ දැන් අපෙන් අහන ප්‍රශ්නේ මෙන්න මෙතන යට තියෙනවා කටට පේනවා නම් මේක තමයි අහන්නේ මොකද්ද OLM කියන්නේ කවුද OLM කියන්නේ කවුද මෙයා කීයද කියලා අපි හොයාගත්තා මේක 40යි අංශක කියලා එහෙනම් මෙයාත් 40 බව කියන්න විතරයි තියෙන්නේ නේද මේක 40යි කියලා හොයාගත්තා නම් අපි කෙලින්ම කියනවා මොකද්ද OLN ත්‍රිකෝණය සලකා නේද අපිට කියන්න පුළුවන් ONM කෝණය සමානයි OLM කෝණය වේ මොකද්ද සම ද්විපාද ත්‍රිකෝණ නිසා සම ද්විපාද ත්‍රිකෝණයක් හින්දා මේකයි මේකයි මොනවා වෙන හින්දාද සමාන වෙන හින්දා නේද එහෙමනම් අපිට ලියන්න පුළුවන් එම නිසා OLM කෝණය සමානයි මේකනේ ආ මේක අපි කලින් ගත්තනේ ONM කියන්නේ කවුද 40 කියලා 40යි අංශක මේ කියලා මේක මම කෙටියෙන් හදන විදිහට අපි හදමු නැත්නම් දැන් ඔකට මට තුනට හිතර ඉදලා ඉන්නේ නේද අපි කොහොමද ළමයි මේක කෙටියෙන් හදන්නේ මෙහෙම ගානක් දුන්නාම නේද අපිට පේනවා මේයි මොනවා වෙනවද සමාන වෙනවා මේ දෙන්න සමානයි නේද ඔකට පේනවා මේ ඇවිල්ලා වෘත්තයේ කේන්දරය නේද හේර්දෙන් මේ ඡායයේ මධ්‍ය ලක්ෂයට මේ දෙන්න සමානයි නේද මධ්‍ය ලක්ෂයට අයින රේඛාව හරියට මෙයාට ලම්බක වෙන්න ඕන එහෙනම් අපි දා ගන්නවා කීයයි කියලා අංශක 90යි කියලා දා ගන්නවා නේද ඒ වගේම අනිත් පැත්තට ජායයක් තියෙනවා එයත් හරියටම දෙකට බෙදලා තියෙනවා එහෙනම් මෙතන මධ්‍ය ලක්ෂය වෙන්න ඕන එහෙමනම් මේ රේඛාව මේ ජායයට හරියට මාංශක කීයක් වෙන්න ඕනද 90ක් හදන්න ඕන අපි ඒකත් දා ගන්නවා කීය කියලාද 90යි කියලා දානවා දැන් ඔයාලට පේනවා OXBY කියන්නේ මොකද්ද
චතුරාශ්‍රයක් චතුරාශ්‍රයක් ඔය කට්ටිය දන්නවා චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණයි කියේද කියලා නේද ත්‍රිකෝණයක නම් 180යි චතුරාශ්‍රයක නම් අංශක 360ක් වෙනවා නේද අහෙනම් අපිට ලියන්න පුළුවන් x ධන 90 අංශක ධන 120 අංශක ධන ආපහු 90 අංශක සමානයි අංශ කොච්චරද 360යි මේකට ඕන නම් ලියන්න පුළුවන් මොකක් කියලාද චතුරාශ්‍රයක කෝණ නේද චතුරාශ්‍රයක කෝණ දැන් x සඳහා උත්තරයක් ගන්න පුළුවන් ඔයාලා බලන්න ළමයි x කීයද කියලා අදපු ගමන් මට කියන්න मेके अतुले कौन है देखा सी विस्ता यान से क्या सर आंसर क्या हटाई दे आंसर क्या हटाई हरी टार बहुत है අනිත්‍යත හදන්න ඇති x ධන 90 90 180යි මෙතන ඇවිල්ලා ඔක්කොම අංශ කොච්චරක් වෙනවා 360 සමානයි ඔව් ඔව් 300යි එතකොට x සමානයි 360 අංශ කරගෙන 300යි කියන අංශ කොච්චරද ඔයයි ගාව ටියුට් එක තියෙනවා නම් දෙවෙනි පිටුවේ ඔය ගණන් ටික ටට්ටක් ගාලා හදලා දානවද තියෙනවනේ දැන් බහුතර දෙනෙක් ගාව නේද टक गाल हदने पलवनी गाने में මේ පැත්තේ කොනේ තියෙන්නේ 34 මේක 30යි කියලා තියෙන්නේ ඈ 30යි මේක නේද හරි සර් ඔ पालने के लिए देसी हटा लिया इधर एक्स का एक्स क्या है मैंने मितना है नहीं थी नहीं का तो उसे नित्य आगाते कौन उधर ये कौन है कौन तूने नहीं हटा नहीं थे अतुरास्त की लगान दे दिया ना हाँ वो आ रही है पालने के लिए उत्तरे हटा इधर सर देवनी गाने टिका तेरे नहीं है
පළවෙනි එක 60 හරිද 60 ප්‍රශ්න ගතද දැන් ඔන්න අනිකත් බලා ගන්න අපිට තියෙනවා මේ දෙක සමාන ඒකකොට මම දැන් කිව්වා අපි වැඩි විස්තර ඕනේ නැහැ අපි කෙලීම දා ගන්නවා මෙතන answer කීයයි කියලාද 90යි කියලා දානවා නේද ආ දැන් අපිට ලියන්න පුළුවන් x ධන 90 ධන 30යි අංශක සමානයි ඔක්කොම අංශක 180යි අපිට චුට්ටක් දැන් සාමාන්‍ය මේ විභාගේ කෙටි ගානක් වගේ නේද ඕ ලෙවල් වල කෙටි පේපර් එකේ තියෙන ගානක් වගේ කටට දෙනවා එතකොට අපිට ලියන්න පොඩි පොඩි හේතුවක් දක්වන එක හොඳයි මේ ඇවිල්ලා මොකද්ද ත්‍රිකෝණයක කෝණ කියලා ලියුවනම් හරි නේද මත ත්‍රිකෝණයක කෝණ කියලා ලියුවා ආ දැන් අපි ලියනවා එහෙනම් x ධන 120 අංශක සමානයි 180යි අංශක x සමානයි 180 ඍණ 120යි ඒ කියන අංශක කීයද 60යි කියලා එනවා මොකද දෙවනි ගාන තේරෙන්නේ නැති කට්ටිය නේද දෙවනි ගානේ මොකද්ද මේ තියෙන්නේ මේක x කියලා තියෙනවා අපි අහනවා x හොයන්න කියලා වෙන කොහෙවත් කොන දීලා නැහැ නමුත් එක වැදගත් තොරතුරක් තියෙනවා මොකද්ද 3යි 3යි මේ පැත්තත් 3යි නේද ආ කියන්නේ ඒකේ අදහසයි ඔක්කොම පහ තුනම සමානයි ඉතින් ළමයි මේක මධ්‍ය ලක්ෂය නම් ඔයාය දන්නේ එක තොරතුරක් තමයි මේක හරියට මාංශක කීයක් වෙනවා කියන එකද 90ක් වෙනවා කියන එක. ඒ වගේම අර ඉස්සෙල්ලා මම මතක් කරා වගේ මේ පාදයක් සමානයි නම් ඒවල සමදිපාද ත්‍රිකෝණයක්. සමදිපාද ත්‍රිකෝණයක මේ කෝණයක් දෙන්න මොනවා වෙනවද? සමාන වෙනවා නේද? අහෙනම් මෙයා x නම් මේ කෝණයක් කවුරු වෙනවද? x කියලා දාගන්න අපිට පුළුවන්. නේද? ආ දැන් අපිට ලියන්න පුළුවන් x ධන 90 අංශක සමානයි කොච්චර අංශක 180 මම දන්නවා ඔකට මෙහෙම ලියන්නේ නැහැ 8ක් ගාලා 2x 90 x45 කියලා ලියන්නේ අර ඒකේ මේ ප්‍රමේය තමයි නේද අපි ලියනවා මේක ඇවිල්ලා ත්‍රිකෝණයක කෝණ කියලා ලිව්වා එහෙනම් දැන් ලියන්න පුළුවන් 2x 180 අංශක ඍණ 90යි 2x 90යි එහෙනම් x සමානයි අංශක කොච්චරයි කියලාද 45 කියලා එනවා ඒක ටිකක් ලියාගන්න ලියාගෙන හිමීට මේ පැත්ත දිහාත් බලන්න සර් තුන්වෙනි ගානේ සමදීපාද ත්‍රිකෝණයක් තියෙන්නේ මේකද ඔව් ඔව් අනිවාර්යෙන් ඇයි මේ ඇවිල්ලා මොන ත්‍රිකෝණයක්ද මේ මොන ඉර දෙකද අරයන් දෙක නේද එහෙනම් මේ පාදයක් සමානයි බොහොම හොඳයි මෙන්න වෙලා යනවා නම් ගන්න විදිය තමයි ඔකට පේනවා මේ පාදයයි දෙන්නාම එකම වෘතයේ අරයන් දෙක නේද එහෙනම් මේ පාද දෙක දිගෙන් සමාන වෙනවා දිගෙන් සමානයි නම් ඔකට දන්නවා මේ කෝණයත් මේ සම්පූර්ණ කෝණයත් දෙන්න මොනවා වෙනවද සමාන වෙන්න ඕන නේද එතකොට මේ මුල්ලේදී කෝණ දෙක ඉතින් අපිට පේනවා එකක් 55යි අනිත් එක්කෙනත් එහෙනම් 55 වෙන්න ඕන නේද අනිත් එක්කෙනත් 55යි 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 කියන්නේ ඔක්කොම 110ක් වෙනවා මේ දෙන්නගෙම එකතු 110යි කියලා අපිට එනවා එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් දෙන්නම 110යි නම් මේ මුළු ත්‍රිකෝණය සැලකුවාම මේ 180ක් වෙන්න ඕන එහෙනම් 110ක් ගියාම මෙයා අංශක කීයක් වෙන්න ඕනද ළමයි 70ක්ම වෙන්න ඕන නේද මොන ආය අවශ්‍ය නම් බලා ගන්න මේ පාද දෙක සමානයි ඒ ඇවිල්ලා එකම වෘත්තයේ අරයන් දෙක ඒක හින්දා මේ කෝණයත් සමානයි 55යි නම් මේ පැත්තත් 55යි x නෙවෙයි x උත් එක්ක මේ තියෙන කෝණ දෙකම එකතුව 55යි එතකොට 55යි 55යි කියන අංශක 110යි එහෙනම් මේ මැදයි රමත කරොත් මුළු ලොකු ත්‍රිකෝණයේ කෝණ තුනේ අයික 180 සැලකුවොත් මෙයා අංශක 70ක් වෙන්න ඕන මෙයා අංශක 70යි කියලා අපි හොයාගත්තට පස්සේ අපි මේ පල්ලෙහා ත්‍රිකෝණය අමතක කරොත් අපිට තියෙනවා මේ මධ්‍ය ලක්ෂය එහෙනම් මේක හරියට මාංශ කීයක් වෙනවද ළමයි 90ක් වෙනවා අපි වදා ගන්නවා නේද 90යි ඉතින් 90යි නම් 70යි උඩේක නම් x ඇවිල්ලා කොච්චරද අංශක 20ක් වෙනවා x ධන 70 අංශක ධන 90 අංශක සමාන 180 අංශක පල්ලෙහාට හැදුවම ඇයට එනවා සමානයි අංශක කීයයි කියලාද
හරි බලන්න ළමයි දැන් මේ මේ ગાණ තියෙන හැටි බලන්න මේකේ තියෙනවා p මෙන්න මෙතන q ඈ මේ පොඩි රියල් දෙන q p q r කියලා ලක්ෂ තුනක් තියෙනවා වෘත්තයේ මත ඒ කරලා p q ජාය ඇඳලා තියෙනවා t r ජාය ඇඳලා තියෙනවා ඒ කරලා මේ ජායේ ආවන්න මම දීලා නැහැ ඉස්සෙල්ලා වගේම මේ දෙන්න ඇවිල්ලා මැද ලක්ෂලු මේ දෙන්න ඇවිල්ලා මැද ලක්ෂ කියලා අපිට දීලා තියෙනවා නේද ඒ වගේම තව අමතර தත්ය දීලා තිනවා p q ඇවිල්ලා 16යි p q මුළු දුර 16යි ඔන්න අපි ඒක හරහා වැඩි කතා කරන්න තුලියමු එහෙමනම් මෙයා කොච්චරයි සෙන්ටිමීටරද 8යි සෙන්ටිමීටර වෙන්න ඕනේ මොකද අරයාගෙන් භාගෙヒඳ නේද ඒ වගේම දීලා තිනවා තව o a 6යි කියලා මේ කෑල්ල ඔන්න මම එකක් සටහන් කරා 6යි සෙන්ටිමීටර කියලා නේද ඊට පස්සේ o b කියන මෙන්න මේ චූටි o b කියන ලම්බකය OB කියන මේ යාකරන රේඛාව මූල 19 කියලා දීලා තියෙනවා මූලයත් එක්ක ගණන් කරන එක තමයි දැන් වැදගත් මූල 19යි නේද ඒකත් එක සෙන්ටිමීටර තමයි නේද දැන් අපෙන් අහන දේ මොකද්ද P R සම්පූර්ණ දුර සොයන්න කියලා කියනවා නේද ඒතකොට දැන් ඔකටි එකින් එක ආපස්සට ගියොත් එහෙම කටි බලන්න ඕන P R කියන මුළු දුර හොයාගන්න නේද P R කියන මුළු දුර රේඛාව හොයාගන්න පුළුවන් මේකින් භාගයක් හොයාගත්තොත් නේද එහෙනම් මේ කෑල්ල හොයාගත්තොත් හරි ඊට පස්සේ කට්ටිය බලනවා මොකක්ද අපේ මේ පාඩම පාඩම ඇවිල්ලා මේ වෘත්ත කේන්ද්‍රයේ ඉඳන් ජායක මධ්‍ය ලක්ෂයට අඳින රේඛාව ජායයට ලම්බකයි එහෙනම් ඒක ඉස්සලා දාගෙන ඉමුනේ අමෙන්න මෙයා එහෙනම් ලම්බකයක් වෙන්න ඕන මෙයාත් මොනවා වෙන්න ඕනද ලම්බකයක් වෙන්න ඕන නේද දැන් අපිට පේනවා මේක හොයාගත යුතුයි කියලා ඉස්සලා අපි හිතුවා මෙයා හොයාගත්තොත් මේ මුළු එක ලියන්න පුළුවන් එයා හොයාගන්න විදිහක් අපි කල්පනා කරනවා නේද කල්පනා කරොත් අපිට පේනවා මෙන්න මේක මං කඩේරකින් යා කරෝතින් මේ ත්‍රිකෝණයක් ඍජුකෝණී ත්‍රිකෝණයක් ඍජුකෝණී ත්‍රිකෝණයක මේ එක්කෙනෙක් හොයාගන්න පුළුවන් ඉතුරු දෙන්නම දන්නවනේ නේද නමුත් ඉතුරු දෙන්නම දන්නේ නැහැ ඉතුරු එක්කෙනෙක් ඉන්නවා එහෙනම් අපිට නැවත අවශ්‍යතාවයක් වෙනවා මොකද්ද ඉතුරු එක්කෙනා තිබ්බනම් කියලා නේද දැන් අපි බලනවා මෙයා හොයාගන්න තරම් දත්ත එහා පැත්තේ ත්‍රිකෝණේ තියෙනවද එහෙම බැලුවම පේනවා මේක අරණය 8යි 6යි දෙපැත්තේ කියලා තියෙනවා එහෙනම් මේ දෙන්න ආශ්‍රයෙන් මේක හොයන්න පුළුවන් එයා හෙව්වට පස්සේ මේකත් මේකත් පාවිච්චි කරලා මෙයා හොයන්න පුළුවන් මෙයා හෙව්වට පස්සේ ඒක දෙගුණ කරලා අපිට PR හොයන්න පුළුවන් විතරයි ක්‍රමය නේද පටන් ගන්න බලන්න පයිතගරස් ප්‍රමේය දෙවතාවක් යොදන්න විතරයි තියෙන්නේ මං සුට්ටක් නිහඬ වෙන්න හැමෝම මොකද උතර පළවෙනි රාජකාරිය ලම්බක දෙක දාගන්න ළමයි දාගෙන වල්ලා හොයන්න කවුද P O කඩිරකින් P O යා කරන්න P O කොච්චරද කියලා හොයන්න P O ඊග හොයාගන්න හොයාගත්තට පස්සේ අපිට පුළුවන් A ආශ්‍රයෙන් අනික එකනාව හොයන්න T B හොයන්න පුළුවන් ඒ පියෝ හෙව්වද? ඒක තේරෙන්නේ නැහැ නේද? ආ මේක වෙන්න බෑ. ඒක පිළිගන්න අමාරු. ඔයාට තේරෙන්නේ නැහැ මේක. මේ ඍජුකෝණි ඕක කියන්න පුතා. PR සෙන්ටිමීටර 6ද? PR T T මේ ඔක්කොම එකද? ඔව්. ඔයාට PO කීයද ආවේ? PO PO 10 කියලාද? ඈ 10 නේද? එතකොට 10යි 19යි නම් මෙයා PB. ආ 10යි නේද? හොඳයි. එතකොට PB කීයද? PB 3යි සිය. 3යි නෙවෙයි අන්නපස්. PB 3යි නෙවෙයි. චුට්ටක් බලන්න එක. ආ හොඳයි. අර කතෝ වෙලා තියෙනවා නේද? ඔව් මම සෙන්ට කතා හරි තිබේ. මෙයාටයි නම් මෙයා 6යි නම් බැරිද මේක PO කීයද කියලා හොයාගන්න. පයිතගරස් ප්‍රමේයය. නේ? මට තේරෙන්නේ නැහැ කියලා කියන්නේ පුදුම කතාවක්. වැන් ළමයි PO වර්ගය සමානයි අන්න මම ඒක කෙට්ටෙන් කරන්න 8 වර්ගය දන 6 කවුද වර්ගය නේ එක්කෙනෙක් 8යි අනිත් එක්කෙනා කවුද 6යි 8 වර්ගය 64යි 6 වර්ගය කොච්චර 36යි දැන් ඉස්සලතදී එළ මේ ගාන PO ගේ වර්ගය
දෙපසටම වර්ග මූලයේ දැම්මහම එනවා PO ඇවිල්ලා කීයේද කියලා අර ආවේ 10 cm කියලා එනවා නේද දැන් බයට පේන්න ඕන මේ මේක 10යි කියලා අපි හොයාගත්තා නේද 10යි දැන් අනිත් ත්‍රිකෝණය සලකනවා අනිත් ත්‍රිකෝණිත කෝණය සලකුවොත් එහෙම 10යි මූල 19යි PB ඔන්න ඒක තමයි දැන් වැදගත් ඔන්න හැමෝම බලාගන්න මේ මේක මම මෙහෙට කරලා අඳින්නම් මෙන්න මේක ඍජු කෝණය මේක 10යි cm මේක 19යි මූල නේද අපි cm උත් අයින් කරමු කටින් තව පැහැදිලි වෙන්න 10යි 19යි මේක අපි x වගේ ගමු x ඕක නැහැ අපි අකුරම ගමු කවුද මේක p b නේද පයිතගරස් ප්‍රමේය දාන හැටි බලා ගන්න ඕන මම ලියනවා 10 වර්ගය සමානයි pb ගේ වර්ගය දන මූල 19 ඒ කවුද ළමයි වර්ගය මූල 19 වර්ගය මොන හොඳ ප්‍රශ්නයක් 10 වර්ගය නම් අපි දන්නවා කීයයි කියලාද 3යි pb වර්ගය ළමයි මූල 19 වර්ගය කියන්නේ කවුද මොන නැවත මම මතක් කරනවා වැදගත්ම එකක් මේ මූල 19 වර්ගය කියන එක අපි ඔන්න මෙහෙමම ගමු 4 වර්ගමූලයේ වැය දන්නවා කීයද 2යි 4 වර්ගමූලයේ කියන්නේ 2 ගුණ කිරීම 2 වර්ගමූලයේ ළමයි තමයි කවුද 2 නේද ආ දැන් 2 ගුණ කිරීම 2 කියන්නේ මූල 2 ගුණ කිරීම කවුද මූල 2 ඒ කියන්නේ කවුද 2යි එහෙනම් ඔයාලට තේරෙන්න ඕන මොකද්ද මේ මූලයක් එම මූලයෙන් වැඩි කරාම කවුද සම්පූර්ණ ඒ ගාන හැදෙනවා නේද මූලය ඉවත් වෙලා යනවා නේද එහෙනම් මෙතන වෙන්නේ ඒකයි මූල 19 වර්ග වුණාම ගාන කීයද ඇත්තටම නිකන් 19 මේක 19 වරක් 19 නෙවෙයි දැන් pb සමානයි pb වර්ගය sorry සමානයි 100 අඩු කිරීම කවුරු වෙනවද 19 යනවා 100 19 න් අඩු කරාම වැය දන්නවා කීයද 81යි pb වර්ගය දැන් දානවා මොනවද වර්ග මූලය එතනින් එනවා pb සමානයි කොච්චරයි cm කියලාද 9යි cm කියලා හරි නේද ප්‍රශ්නය 9යි ඒක 9යි නම් මුළු එක අපෙන් අහන්නේ එතකොට මූල ගානක් තිබ්බොත් මේ ඒ ගානම තමයි එන්නේ නේ මූල ගානක් තිබිලා වර්ග වුණොත් මූලය ඉවත් වෙනවා මූල ගානක එතකොට ඒ ගානම තමයි එන්නේ ඒ ගානම තමයි එන්නේ ඇවිල මූලයක් එම මූලයෙන්ම වැඩි වුණොත් පමණක් එතකොට අපි මේ PB නේ හෙව්වේ ළමයි නේද PB නමුත් අපෙන් අහන්නේ කවුරු කියලාද PR ඉතින් PR කියන්නේ අර වගේ දෙගුණයක් ඉතින් එම නිසා මට ලියන්න පුළුවන් PR ඇවිල්ලා සෙන්ටිමීටර කීයක් වෙනවද 18යි කියලා ගන්න පුළුවන් එතකොට තමයි ඔන්න පොඩක් අහගන්න දැන් මම පිළිගන්නවා මේ වගේ මාතෘකාවලදී ඔකට චුට්ටක් අමාරු ඇති අවධානයේ ඉන්න එතකොට මොකද මේවා ඇවිල්ලා මොලේ කලත්තන වැඩ නේද බුද්ධි වර්ධනය කරන ඔකටගේ මොලේ රේන්ජ් එක වැඩි කරන ප්‍රශ්න දීප පැත්තකින් කල්පනා කරන්න ඕන ජාමිතියේදී එතකොට තමයි මොලේ ටිකක් වෙහෙසටපත් වෙන්නේ ඉතින් චුට්ටක් අතාරණ ගතියක් තියෙනවා නේද නමුත් ඒවා අර අපි කියන්නේ අමාරුවෙන් හරි කන්දක් නැග්ගාම එයාගේ ෆිට්නස් හැදෙනවා එහම චුට්ටක් නිතර නිතර කඳු තරණය කරන එකනවා තමයි ෆිට් ගැටිය තමයි ඔය කොවිඩ් එහෙම හැදුනම ඩග්ගාලා වැටලා මැරෙන්නේ නේද එතකොට දැන් අපිට තියෙනවා මේ ජාමිතියේ ඔකටගේ සාමාන්‍ය පෙළටත් මේක බලපෑවෙන එකක් මේ ප්‍රමේය සාධනීය කිරීම නේද ඒතර ප්‍රමේය සාධනීය කිරීමට අපෙන් අහන එක සාධනයක් තමයි මෙන්න මේක නේද ඒතර මොකක්ද මේ වෘත්ත කේන්ද්‍රයක සිට ජායක මධ්‍ය ලක්ෂයට අදින ලබන රේඛාව ජායයට ලම්බ වේ යන්න විධිමත්ව සාධනය කරලා පෙන්වන එක නේද? ඒක විධිමත්ව සාධනය කරලා පෙන්වන්න අපිට තාම පහසුයි මේක හරියට ක්‍රමයේ පොඩ්ඩක් තේරුම් ගන්න. ඒතර ඔකට පේනවා මම ඔය ටියුට් එකේ තියෙන අකුරු වලට වෙනස් එකක් පොඩ්ඩක් ගන්න හදන්නේ. මොකද ඔය ටියුට් එක වෙනම ඔප්පු කරගත්තා නේද? අපි කරමු විධිමත් සාධනයක් මේකේ මොකද්ද අපි පෙන්වන්න යන්නේ? මේ රේඛාවට මෙයා හරියටම අංශක 90ක් වෙනවායි කියන එක. මොන වෙලාවටද මේ කෑලි දෙක හරියටම සමාන වෙන වෙලාවට නේද? දැන් අපි පටන් ගමු.
එතකොට ඔයා දන්නවා සාමාන්‍යයෙන් අපි විදුමත් සාධනයේදී ඉස්සෙල්ලාම ලියනවා මොනවා කියලාද දත්තය කියලා ලියන නේද ඊළඟට ලියනවා මොකක් කියලාද සාධනය කළ යුත්ත කියලා කියනවා මොකක්ද අපිට සාධනය කරන්න ඕන සාධනය කරන්න ඕන මොකක්ද කියලා හොයාගත්තට පස්සේ අපිට ඊළඟට නිර්මාණයක් මේ සාධනය පෙන්වන්න මොනවා හරි මේ රූපය දිලා තියෙන දත්ත සහිත රූපේ නිර්මාණයක් කරන්න ඕනද කියලා බලලා ඒක කරනවා අපි ඊට පස්සේ අපි සාධන ක්‍රියාවලිය හේතු දක්වමින් ඉදිරිපත් කරගෙන යනවා එතකොට අපි කොහොමද මේක ඇත්ත කියලා පෙන්වන්නේ කියලා නේද හරි අපි දැන් ඉස්සෙල්ලාම ලියමු මේකේ දත්තය සාධනය කළ යුක්ත ඔය ඔක්කොම මාත් එක්ක ලියමු ඊට කලින් පැටි මෙන්න මේ රූපේ පැහැදිලිව ඇඳ ගන්න රූපේ පැහැදිලිව ඇඳගෙන අපි ලියාගෙන ලියාගෙන යමු කොකටියට සම්පූර්ණ නිදහස් තියෙනවා ඇත්තටම දීලා තියෙන දේවල් தත්ත්වය මේකේ මොකද්ද තියෙන தත්ත්වය කියන තීරණය කරන්න නේද අපිට බැලුවම් පේනවා මේකේ තියෙන தත්ත තමයි වෘතයක් තියෙනවා ඕ කේන්ද්‍රයේ වෙච්ච හරි එතකොට ඒක අපේ ඇතුළත් වෙන්න ඕන ඕ කේන්ද්‍රයේ වෘතයක් තියෙනවා ඒ වගේම කටිය විශේෂයෙන් සටහන් කරන්න ඕන මේක ඇවිල්ලා xy කියන ජායක් තියෙනවා කියලා ඒ වගේම මේ ජායේ මධ්‍ය ලක්ෂයේ කවුරු කියලාද m කියලා නේද එතකොට ඒ ටික පැහැදිලි වෙන්න උමන හෝ වචන ආකාරයකින් කටිය ලියන්න නිදහස් තියෙනවා එතකොට මම ලිව්වා साधने අපිට කියන්න පුළුවන් නේද සාධනය කළ යුතු ලම්බකයි කියලා සාධනය කරන්න දැන් ලම්බකයි කියලා සාධනය කරන්න අපි මොකද කරන්නේ පොඩි නිර්මාණයක් කරනවා අපිට මේ තියෙන විදිහෙන් මේක කරන්න බෑ අපිට ලේසි මොනවා කරොත්ද මෙන්න මේ අරයන් දෙක යා කරගත්තු නේද අරය මේ අරයන් දෙක මම යා කරා රූපකටියක් ගහ ගන්න කඩේ ඉර දෙකක් නිර්මාණය අපි කඩර ඒකාවලින් අදින්න නේද? ඔන්න මං කඩේරි වලින් ඇඳලා ඔය මං ලියනවා මෙතන නිර්මාණය මං ඔන්න කිව්වා සාධන ක්‍රියාවලිය ඊළඟ පියවර තමයි නිර්මාණය මොකද්ද සාධනය කළ යුත්තේ මේක ඇත්ත කියලා පෙන්වන්න අපිට පොඩි නිර්මාණයක් අවශ්‍ය නම් අපි ඒක කරනවා නේද? නිර්මාණය මොකද්ද? OX OY යා කිරීම දුක වැඩක් දැන් අපිට තියෙන්නේ මොකක්ද ඉතුරු වෙලා සාධනය සාධනය පෙන්වන්න ඕන මේක ඇත්ත කියලා නේද හරි මෙන්න මගේ යෝජනාව ක්‍රම යෝජනාව කඩටත් මේක කඩටත් එක එක යෝජනා තියෙන්න පුළුවන් ඒත් මම හිතනවා මට හරි පහසුයි අපි දන්නවා පාඩමක් මේ අංග සාම්‍ය කියලා නේද අංග සාම්‍ය පාඩමේ කියලා දීපු මොනවා හරි තොරතුරු ඔස්සේ ඔයයි අපි මේ ඔක්කොම එකතු කරලා මේ ත්‍රිකෝණයත් අංග සම කරනවා නේද අංග සම කරොත් එහෙම අංග සමයි කියන්නේ ඔකට කියනවා ත්‍රිකෝණයක අංග 6ක් තියෙනවා එක ත්‍රිකෝණයක අංග 6 ඉතුරු අංග 6ට සමාන වෙනවා නේද අංග සම කරෝතින් අපිට කියන්න පුළුවන් නේද ළමයි මේ කෝණයත් දෙන්න සමානයි කියලා නේද මනිකන් දල සැලැස්ම දල අදහස කියන්නේ මේකේ මම කියනවා මේ දෙන්න අංග සමයි නම් මම කියනවා මෙයත් x වෙන්න ඕන මෙයත් කවුරු වෙන්න ඕනද x වෙන්න ඕනේ කියලා මම කියනවා. පල්ලෙහා x නෙවෙයි මේක නිකන් සිම්පල් x එකක් නිකන් හිතා ගන්න නේද? හරි. එතකොට මෙයා x මෙයාත් x. එහෙනම් ඔයාලට පේනවා මේ මුළු එක ඇවිල්ලා කොච්චරයි x වෙනවද ළමයි? 2යි x වෙන්න ඕනේ නේද? අපි අංග සම කරලා කිව්වොත් මේ දෙන්න සමානයි කියලා අපිට පේනවා මේ දෙන්නම ඇවිල්ලා 2x. නමුත් අනිත් පැත්තෙන් ඔයා දන්නවා මේ ඇවිල්ලා සරල රේඛාවක් මත බද්ධ කෝණ සරල රේඛාවක් මත බද්ධ කෝණවල අයික්‍යාංශ කොච්චරක් වෙන්න ඕනද 180ක් වෙන්න ඕන. එහෙමනම් 2x 180යි නම් x ඇවිල්ලා අනිවාර්යෙන් මොනවා වෙන්න ඕනද 90ක් වෙන්න ඕන. ඒ කියන්නේ අපි x කියලා ගත්තේ මේ රේඛා දෙක අතර කෝණය. එහෙනම් මෙයා මෙයාට හරියටම අංශක 90යි කියලා අපි තීරණය කරමු. ඒක තමයි අපේ ක්‍රමය නේද? ඔන්න අංග සම කරා එහෙනම් මේ දෙක සමානයි. සමානයි නම් 180යි. නමුත් සරල කෝණයක් එහෙනම් එකක් 90යි කියලා
පෙන්වන එක තමයි අපේ පාඩම. ගඩේ පොඩි උත්සාහයක් ගන්න අංග සම කරන්න නේද? අර දෙකක් දැම්මේ ත්‍රිකෝණ දෙකට. අපිට ලියන්න පුළුවන් මොකද්ද? OX M ත්‍රිකෝණය හා OYM ත්‍රිකෝණ සලකා. නේද? ත්‍රිකෝණ සලකන්න පුළුවන් නේද? ඔන්න අංග සමකම සලකනකොට කට අංග සමවස්ථා හතරක් වෙනවා. මතක් කරොත් පා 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 කෝපා කෝකෝපා කර්ණපා කියලා. එතකොට මෙතන කර්ණපා ගන්න පුළුවන් ඕනනම්. ඇයි ඒ? අපි දන්නවා මෙයයි හරි ආ නැහැ අපිට ගන්න බෑ. සෝරි. මේකේ අපි ඔප්පු කරන්න යන්නේ ඒක නේද? එතකොට පා කර්ණපා ගන්න බෑ. අල්ලන්නවත් බෑ. එතකොට අපිට පාකෝපා ගන්න බෑ මොකද කෝණයක් මොනවද දීලා නැහැ නේද අපිට කෝකෝපා ගන්න බෑ කෝණ දෙකක් කොහොමත් නැහැ නමුත් අපිට පුළුවන් පාපාපා කියන එක ගන්න මුල් අවස්ථාව මොකද පයට පේනවා මේ පාදයක් මොනව වෙනවද ළමයි සමාන හේතුව ඒකම වෘත්තයේ අරයන් දෙක අයි වගේම මේ ඇවිල්ලා දෙන්නටම පොදු පාදය මෙයි මෙයි දත් හේම දිලා තියෙනවා සමානයි එච්චරයි නම් පාපාපා අර්ථය අන්තිමයි කියන්නේ කියාගෙන යන්න මම කියනවා xm සමානයි ym ඒක ආවේ කොහෙන්ද දත්තයෙන් ගත්ත දේ දත්තේ දිලා තිනවා මේ පාදයේ මධ්‍ය ලක්ෂයයි m කියන්නේ ආයෙනම් xm ym දෙන සමානයි ඊට පස්සේ මට ලියන්න පුළුවන් xo සමානයි yo එකට හේතුව මොකක්ද අරය එක මූර්තේ අරය නේද xo yo සමානයි ඊට පස්සේ අපිට ලියන්න පුළුවන් OM සමානයි OM කියන්නේ මේ ත්‍රිකෝණයටත් දෙන්නටම පොදුයි මේ OM කියන පාදය. ඒකයි අපි ලියනවා මොන පාදය කියලාද? පොදු පාදය කියලා ලියන්න. පාදයක් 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 පා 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 යට එහෙනම් මේ ත්‍රිකෝණ දෙක මොනව වෙනවද ළමයි? අංග සම වෙනවා. අපි කියනවා පළවෙනි OXM ත්‍රිකෝණය ඉරිකෑලි 3යි OYM ත්‍රිකෝණය මේ පැටි හොඳටම දන්නවා මේ ඉලිකෑල් තුන කියන්නේ මොකද්ද අංග සමයි නේද අපි සාමාන්‍යයෙන් ලියනවා අභ්‍යන්තරයේ මොකද්ද අවස්ථාව පාපා අර නේද ඉවරයි නේද ඔය අංග සම වුණාම අපි කිව්වා දැන් අංග සමයි නම් හරි එහෙමනම් මේ කෝණ දෙකනේ අපිට දැන් වැදගත් තැනනේ අපිට 90ක් බව පෙන්වන්න ඕන එහෙනම් අපි කියනවා මේ කෝණයයි මොනව වෙනවද සමාන වෙනවා නේද අයම සමාන වෙනවා නමුත් ඒ දෙන්නම සමාන හින්දා එකතු අංශ 180 කියන එකෙන් අපිට ගන්න පුළුවන් නේද හරි අපි ලියමු පොඩ්ඩක් දෙකට කඩාගෙන මම ලියනවා එම නිසා හින්දා අපිට කියන්න පුළුවන් OMX කෝණය සමානයි OMY කෝණය වෙනවා නේද OMX කෝණයත් OMY කෝණයත් දෙක සමාන වෙනවා ඒකට හේතුව ඔයාලා දන්නවා අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග කියන එක. ත්‍රිකෝණ දෙකක අංග සමයි නේද? ඒ වගේ අනුරූප අංග මොනව වෙනවද? සමාන වෙනවා. ඒ හැකියාවෙන් තමයි අපි මේ දෙන සමානයි කියලා ගත්තේ. OMX දන OMY සමානයි කියන එක. දැන් ඒක පැත්තක තියලා අපි ආයේ කියනවා මේ OMX සහ OMY කියන්නේ මේ එකම සරල රේඛාවක් මත තියෙන කෝණ දෙකක් නේද? ඔයාලට පේනවද ඒක? සරල රේඛාවක කෝණක් වෙනවා ඒක. මම ඒක පැත්තකින් ලියනවා. මොකද්ද? OM X කෝණය ධන ඉතල කිව්වා අපි දෙන සමානයි කියලා. දැන් අපි කියන එකතුව OMY කෝණය සමානයි අංශක කොච්චරකට ළමයි 180කට නේ. එතනටත් හේතුවක් පැහැදිලිව ලියන්න ඕන. මොකද්ද? සරල රේඛාවක රේඛාවක් මත බද්ධ කෝණ මෙතන හොඳට පැහැදිලි නැතුව ඇති ඈ බලන්න සරල රේඛාවක් මත බද්ධ කෝණ සරල රේඛාවක් මත බද්ධ කෝණයි කිය 180 හින්දා මේ දෙන්න එකතුව 180යි නේද මම දැන් තව මෙතන චුට්ටක් අවුට් යන්නේ මේ දෙන්න 180යි කියලා මම ලිව්වා නමුත් උඩහම මම ලියලා තිනවා මේ දෙන්නම සමානයි කියලා නේද මේ දෙන්නම සමානයි නම් මේ ඕන කෙනෙක් වෙනුවට අනිත් එක්කෙනාව දාන්න පුළුවන් මට නේද ඒක හින්දා මම මේ OMX කියන එක
මෙතෙන්ටත් දානවා. එයි OMY කියන්නේත් OMX ම තමයි. එහෙනම් මම ලියනවා OMX කෝණය ධන OMX කෝණය සමානයි 180 අංශ. OMX එකම જાතිය දෙකක් ඉඳ අපි ලියනවා 2 OMX කෝණය සමානයි 180 අංශක 10 ළමයින්ට බෙද බෙද පෙන්වන්න ඕනේ නැහැ. උසස් පන්තියක් ඉඳ OMX කෝණය සමානයි දෙලින්ම ලියනවා අංශ කීයයි කියලාද? 90යි කියලා. නේද? මේ පැත්තම දෙකෙන් මොනවා කළාද? බෙදුවාම අපිට එනවා OMX අංශක 90ක් ඒ කියලා එනවා නේ. එහෙනම් 90යි කියන්නේ මොනවා වෙනවද? ලම්බකයි. එහෙනම් අපි කියනවා අපේ අවශ්‍යතාවය මොකද්ද? OM හරියට මාංශක 90යි. කවුද? XY A කියලා අපි තාත්තා. එයා 90යි කියන්නේ මේකයි මේකයි ලම්බකයි කියන එක. කේන්ද්‍රය හරහා යන රේඛාවක් කියලා කියනවා. මේ දෙන්න සමානයි කියලා කියනවා. එම සමානයි නම් අපෙන් අහන්නේ AB AC සමාන බව පෙන්වන්න ලුවා. එකක් මම ලියන්න. A C D O කේන්ද්‍රය හරහා යන්නේ මේක x කියලා ගන්නවා. AB AC සමානයි කියලා පෙන්වන්න ලු. එතකොට එහෙම වුණොත් ඔකට මොකද කරන්නේ කියලා බලන්න පොඩ්ඩක්. දැන් මේකෙන් අපිට කරන්න තියෙන මොකක්ද? අපි දැන් කරපු එකේ අනිත් පැත්ත පුළුවන් කරන්න. නේද? මොකද අපි කරන්නේ? අපි දන්නවා ඒ O කේන්ද්‍රය හරහා යනවා නම් නේද? O කේන්ද්‍රය හරහා යනවා නම් අනිවාර්යෙන් මේක අංශක කීයක් වෙන්න ඕනද? 90ක් වෙන්න ඕන. නේද? මෙයා අංශක 90ක් වෙන්න ඕන. ඒත් අපිට දැන් බව පෙන්වන්න තියෙන්නේ නේද? මේක මම ලියන්නම් AC සමානයි AB බව. ඈ බව පෙන්වන්න. ඒත් අන්න අරකට වැඩගත් මේ සමහර මෙතන කලින් හිටපු නැති ළමයි ඉන්නවා නම් මේ ඔකටියේ බව පෙන්වන්න සාධනය කරන්න කියලා අවස්ථා දෙකක් වෙනවා නේද? බව පෙන්වන්න කියන එකට අපිට කෙටියෙන් ලියන්න පුළුවන් ළමයි. මේකින් ද මේකයි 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 කියලා පෙන්වන්න පුළුවන් නේද? අපිට රටක් ගා ලියාගෙන යන්න පුළුවන්. නමුත් සාධනය කරන්න කියලා આવොත් අපි මොකද කරන්න ඕන? අර සාධන ක්‍රියාවලිය පාවිච්චි කරලා පිළිවෙල ලියන්න. ඒක සාධනය කරන්න කියලා එන හැම ගානකම මොකද කරන්න ඕන? දත්තය සාධනය කළ යුත්ත නිර්මාණය සාධනය කියන සාධන ක්‍රියා පිළිවෙත අනුගමනය කරන්න ඕන. ඒක මේ වචන දෙක ඒ වගේ භයානක වචන දෙකක් නේද? මේ වෙලාවේ අපිට බව පෙන්වන්න කියලා කියන්නේ රෝහලට පුළුවන් ළමයි ඔක් කරන්නද? හරි. අපි කියනවා අපිට දීලා නැහැ 90යි කියලා නේද? අපි කියනවා මේ මධ්‍ය ලක්ෂයෙන් හින්දා මොකක්ද CX සමාන XB බැවින් අපිට කියන්න පුළුවන් AXC කෝණය සමානයි AXB කෝණය සමානයි අංශක කීයක් වෙයි කියලා ගන්න පුළුවන්ද? 90ක් වෙයි කියලා ගන්න පුළුවන් නේද? හරි. එතකොට එකපාරටම 90යි කියලා මම ලියාගත්තා. මොකද මට ඉස්සරහට වැදගත් නේද? 90ක් වෙයි. ඒකට හේතුව ලියන්න පුළුවන් වුණා මොකද්ද? මේ හරි. අන්න අපේ ලියපු ප්‍රමේය මොකද්ද? ප්‍රමේය කෙනෙක් ලියන්නේ නේද? මම ලියන්නේ ඉතුරු කරන ඕකට. එතකොට මේක 90යි නම් දැන් ඔන්න අපි ගත්තා 90යි කියලා. මෙයත් 90යි මේ පැත්තත් 90යි නේද? දැන් අපිට අහන්නේ මේ දෙක සමානයි කියලා පෙන්වන්න. එහෙනම් අපි මොකද කරන්නේ? හරි ඉස්සෙල්ලා කරා වගේ මේ දෙන්න ආරම්භ මොනව කරලා දානවද? අංග සම කරලා දාන්න නේද? අපි දන්නවා මෙයා සමානයි මෙයාට, මේ කෝණයට සමානයි 90යි. මෙන්න මේ ලොකු පාදය ඇවිල්ලා මොනවද වෙන්නේ? දෙන්නටම පොදුයි. එහෙනම් පොදුයි නම් ඒක සමානයි. එහෙනම් පා පෝ පා කියන එක යටතේ දෙපැත්තේ ත්‍රිකෝණ දෙක මොනව වෙනවද? අංග සම වෙනවා. ඉතින් අපි කමන්නේ වෙලාගයට ලියමු එකක්. මම ලියනවා CX සමානයි XB ඒකාවිකාගෙන්ද දත්තයෙන් CX A කෝණය සමානයි BX A කෝණය සමානයි අංශක කොච්චරද? 90යි. උඩහෙන් ගත්තේ ඒකට ආයේ හේතු ලියන්න ඕනේ නැහැ. ඊට පස්සේ මම ලියනවා AX සමානයි AX නේද? ඒක ඇවිල්ලා මොකද්ද? පොදු පාදය නේද? මොකක්ද කියන්නේ ලියා ගන්න පස්සේ පොදු පාදය. එහෙනම් අපි ලියනවා එම නිසා කවුද? ACX ත්‍රිකෝණය අංග සමයි කාටද? ABX ත්‍රිකෝණය වේ අවස්ථාව පා O පා කියලා ලියන්න පුළුවන්. අංග සමයි නේද? ACX ABX ත්‍රිකෝණ දෙක අංග සමයි. අංග සමයි නම් අපිට කෙලිම ලියන්න පුළුවන්. එම නිසා AC සමානයි AB මොකද්ද? අංග සම
त्रिकोण वल अनुरूप अंग कितना आता है ना आगे थोड़ी सा रस्म गागन लगाए